At Oxford College of Business, we offer world-class business qualifications awarded by some of the best universities in the world. That's because all we do, all we are, is business education. දිවංගත ඩඩ්ලි සේනානායක මහතාගේ මෙහෙවර අගෙමින් බොරැල්ල කනත්ත වටරවමේදී කරන ලද පිළිරුව නිරාවරණය කිරීමද පෙරවරුවේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් සහ අග්‍රමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ සහභාගීත්වයෙන් සිදු කෙරුණා. බොරැල්ල කනත්ත වටරවම ඩඩ්ලි සේනානායක මාවත ලෙසද මෙහිදී නම් කෙරුණා. හිටපු ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ සහ මහාචාර්ය ජේල් පීරිස්, දිනේෂ් ගුණවර්ධන යන හිටපු අමාත්‍යවරුන් ඇතුළු පිරිසක්ද ඩඩ්ලි සේනානායක මහතාගේ පිළිරුවට පුෂ්පෝපහාර දැක්වීම සඳහා එක්ව සිටියා. බලය සහ ධනය පිළිබඳව දේශපාලකතීන්ට හැදෙන අසනීපේ රෝගය බොහෝ වෙලාවට අපි දකින්නේ අපේ රටේ පමණක් නොවෙයි ලෝකයේම පහුගිය දශක තුනක වගේ කාල සීමාවක් තුළ තමයි උස්සන්න වුණේ. 30 දශකයේ 40 දශකයේ 50 දශකයේ 60 දශකයේ ගත් විට ජාතික වශයෙන් වගේම අන්තර්ජාතික වශයෙන් දේශපාලන ශාස්ත්‍රවල සිටි නායකයින් වැඩි පිරිසක් ප්‍රබුද්ධත්වයට පත් වුණා. ඩඩ්ලි සේනානායක මහතුමා අභාප්‍රාප්ත වන අවස්ථාවේ එතුමාගේ බැංකු ගිණුමේ තිබුණේ රුපියල් 400 ගාණක් කියලා තමයි මම අහලා තියෙන්නේ. එතුමා බලය ජනතාව වෙනුවෙන් ජනතාවගේ යහපත සඳහා කැප කළ ශ්‍රේෂ්ඨ විශිෂ්ට නායකයෙක්.